ආයුබෝවන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම eketha YouTube channel එකේ Python video series එකේ 38 වෙනි වීඩියෝ එකට. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ functions වල බොහොම වැදගත් මාතෘකාවක් වන parameters. එහෙම නැත්නම් පාරාමිතීන් ගැන. ඉතින් මීට කලින් වීඩියෝ එකකදී අපි function වල basic දේවල් කතා කරා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. මොකද අද වීඩියෝ එකේදී අපි කතා කරන දේවල් තේරුම් ගන්න නම් ඔයා functions වල basic අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕන. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න පහළ description එකේ මම link එක දාලා තියන්නම්. අද අපි කතා කරන්න යන්නේ functions වල මේ parameter එහෙම නැත්නම් parameters ගැන. අපි කලින් වීඩියෝ එකේදී කතා කරලා තියෙනවා මේ def කියන keyword එක ගැන. මොකද function එකක් නිර්මාණය කරන්නේ මේ def කියන keyword එක use කරලා. අපි මේ def කියන keyword එක use කරලා ඊට පස්සේ අපිට අවශ්‍ය ශ්‍රිතය එහෙම නැත්නම් function එකේ නම යොදලා ඊට පස්ව මේ වරහන් ඇතුලේ තමයි parameter එක යොදන්නේ. එතකොට මේ පැරාමීටර් එකෙන් කරන්නේ මොකක්ද කියන දේ ගැන ඔයාලට අවබෝධයක් නැතුව ඇති. අද අපි හිමීට ඒ ගැන කතා කරමු. අපි දන්නවා ශ්‍රිතයක් එහෙම නැත්නම් ෆන්ක්ෂන් එකක් නිර්මාණය කළාට මදි ඒ ෆන්ක්ෂන් එක නිර්මාණය කළයින් පසුව පහලින් කෝල් කිරීමක් කරන්න ඕන. හරිද? ඉතින් අපි කලින් වීඩියෝ එකේදී මේ ගැන කතා කරා. ඔයාලට මතක ඇති අපි say කියලා ෆන්ක්ෂන් එකක් කලින් වීඩියෝ එකේදී හැදුවා. ඒ ෆන්ක්ෂන් එක හදලා ඉවරලා say කියන ෆන්ක්ෂන් එකේ ඇතුලේ සිද්ධ වෙන්න ඕන දේවල් ඔක්කොම ලියලා ඉවර වුණාම අපිට ෆන්ක්ෂන් එක ක්‍රියාත්මක කරන්න නම් නැවත ඒ ෆන්ක්ෂන් එකට කතා කරන්න ඕන. ඒ නැත්නම් මේ ෆන්ක්ෂන් එකට කෝල් කරන්න ඕන. මේ ෆන්ක්ෂන් එක රන් වෙන්නේ එතකොට. හරි. අද අපි මේ කතා කරන පාරාමිතීන් එහෙම නැත්නම් පැරාමීටර්ස් වලින් සිද්ධ වෙන්නේ බොහොම පොඩි දෙයක්. ඒ තමයි මෙන්න මේ ෆන්ක්ෂන් එකක් කෝල් කරන අවස්ථාවේදී අපිට පුළුවන් මේ ෆන්ක්ෂන් එකට කතා කරන්න එහෙම නැත්නම් රන් වෙන්න කියලා කියන අවස්ථාවේදී අපිට පුළුවන් මේ ෆන්ක්ෂන් එකට යම්කිසි data ටිකක් send කරන්න. ඒ කියන්නේ මේ ෆන්ක්ෂන් එක රන් වෙනකොට ඒ රන් වෙන වෙලාවට අදාළ රන් වෙන මොහොතට අදාළ රන් වෙන ටයිම් එකට අදාළ මොනවා හෝ data ටිකක් අපිට පාස් කරන්න පුළුවන් මෙහෙම ඒ අදාළ ෆන්ක්ෂන් එකට. එතකොට ෆන්ක්ෂන් එකෙන් ඒ data ටික අපි මේ පාස් කරපු data ටික ඇතුළට අරගෙන ඒ data වලට ගැලපෙන වැඩ ටිකක් කරන්න පුළුවන්. මෙන්න මේ යාන්ත්‍රණයට මෙන්න මේ මෙකනිසම් එකට තමයි අපි කියන්නේ පාරාමිතීන්. එහෙම නැත්නම් parameters කියලා. මම දන්නවා දැන් එකපාරම ඔයාලට මේ දේ අවබෝධ වෙන්නේ නැතුව ඇති ටිකක් පැටලෙනවා ඇති. බය වෙන්න එපා. අපි ප්‍රැක්ටිකල් එක්කම කරලා බලමු. කෝඩ් එකක් ලියලාම බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි. ඔන්න වෙනද වගේ හිස් Python script එකක් තියෙනවා මගේ ගාව. මම ෆන්ක්ෂන් එකක් නිර්මාණය කරන්න යන්නේ. ඉතින් ඔයා දන්නවා ෆන්ක්ෂන් එකක් හදන්න නම් අපි def කියන keyword එක use කරනවා. ඊට පස්සේ අපි ෆන්ක්ෂන් එකට අදාළ නමක් ලබා දෙන්න ඕන. මම මේ ෆන්ක්ෂන් එකට දෙනවා නමක් සාමාන්‍ය මොකක් හරි නිකන් හිතන නමක් මම දෙනවා. මෙතන test කියලා වගේ නමක් දෙනවා. මට එහෙම අදාළ නැහැ. කැමති විදියක නමක් දෙන්න පුළුවන්. කැමති නම. ඊට පස්සේ වෙනද මතක ඇති ඔයාලට අපි වරහන් දෙක දාලා මේක නිකන් තියලා තියෙනවා. වරහන් ඇතුලේ මොනවද කරන්න කියලා අපි මීට කලින් කතා කරලා නැහැ. අද ඉගෙන අපි කතා කරමු. ඊට පස්සේ අපි කරන්නේ මොකද්ද? සෙමිකෝලන් එක දාලා දැන් මේ ෆන්ක්ෂන් එක ඇතුලේ අපිට සිද්ධ වෙන ඕන දේවල් ටික ලියන්න පුළුවන්. මම නිකන් මට ගිය සතිය මතක් වෙන්නත් එක්ක print hello කියලා මම දාන්නම්. නෑ මම print 10 කියලා ඉලක්කම දානවා. මේක මම ඉදිරි ප්ලෑන් එකටත් එක්කම තමයි මේ 10 කියන එක ලියන්නේ. මගේ ඉස්සරහට මේ 10 කියන එක වැදගත් වෙනවා මට ඉස්සරහට. හරි. anyway ඔන්න මම ෆන්ක්ෂන් එකක් හදලා තිනවා. හරි සරල ෆන්ක්ෂන් එකක්. මොකද්ද test කියන ෆන්ක්ෂන් එකක් තියෙනවා. ඒකෙන් කරන්නේ 10 කියන ඉලක්කම print කරන එක. හරිම ලේසි. දැන් මේක run කරොත් ඔයාලට මතකත් ඇති කලින් වතාවේ වීඩියෝ එක බැලුවනම් මේක run කරනකොට මොකුත්ම වෙන්නේ නැහැ. මොකද ෆන්ක්ෂන් එක හැදුවට මදි අපි මේක call කරන්න ඕන. හරි. ඒ අනුව මම මෙතන test කියන ෆන්ක්ෂන් එකට කතා කරනවා. හරි. ඔයා දැන් run වෙන්න කියලා පහල මෙන්න මෙහෙම කතා කරනවා. ඉතින් මෙන්න මේක දැන් රන් කළොත් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ටෙස්ට් කියන ෆන්ක්ෂන් එක රන් වුණා 10 කියන එක print වුණා. මෙන්න මේතෙක් දේවල් අපි කලින් වීඩියෝ එකේදී කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලලා ඉන්න. වැඩිදුර විස්තර වැඩිපුර පැහැදිලි කිරීම එක මම කරලා තියෙනවා. හරි දැන් කතා කරමු පැරාමිතීන් ගැන. දැන් මට අවශ්‍ය මෙන්න මේ ටෙස්ට් කියන එක රන් වෙනවනේ මෙන්න මෙතන. ටෙස්ට් කියන එක මෙන්න මේ මොහොතේ රන් වෙද්දී මට අවශ්‍යයි ඒ මොහොතේදී මෙන්න මේ ටෙස්ට් කියන එක රන් වෙන මොහොතේදී ටෙස්ට් කියන ෆන්ක්ෂන් එකට මොන හරි data ටිකක් පාස් කරන්න. උදාහරණ විදිහට මට ඕන 3 කියන data එක පාස් කරන්න මෙන්න මේ ෆන්ක්ෂන් එකට ඒ මොහොතේ මෙන්න මේ ටෙස්ට් කියන එක රන් වෙන මොහොතේ 3 කියන data එක මට පාස් කරන්න. හරි. ටෙස්ට් කියන එක රන් වෙන මොහොත කියලා කියන්නේ මෙන්න මෙතන. මෙතන තමයි ටෙස්ට් කියන එක රන් වෙන්නේ. හරි. ටෙස්ට් කියන එක රන් වෙනකොට මම 3 කියන data එක පාස් කරනවා. ඕකේ ටෙස්ට් කියන data එක run වෙනකොට මම 3 කියන data එක පාස් කරනවා. ඒක කියවෙන්නේ මෙන්න මෙහෙමයි. අපි දැන් සාමාන්‍ය විදිහට නම් මෙහෙම ටෙස්ට් කියලා දාලා වරහන් දෙකක් දානවා.
මොකුත් දාන්නේ නැහැ ඇතුලේ. දැන් මට 3 කියන date එක පාස් කරන්න ඕන. අන්න එහෙනම් මම 3 කියන date එක මෙතන දානවා. හරි. පාස් කළාට මදි මේ පාස් කරන එහෙම නැත්නම් අපි මේ දෙන data එක බාර ගන්න කෙනෙක්ව අපි ලේස්ති කරලා තියන්න ඕන. තේරුණානේ? පාස් කළාට මදි ඒ පාස් වෙන date එක බාර ගන්න කෙනෙක් අපි මෙතන ලේස්ති කරලා තියන්න ඕන. මෙතන ready කරලා තියන්න ඕන. මම මෙතන ready කරනවා x කියලා කෙනෙක්ව මේ date එක බාර ගන්න. හරි. දැන් බොහොම සරලව මම ඔයාලට පැහැදිලි කිරීමක් කරොත් මෙන්න මෙතන ෆන්ක්ෂන් එක රන් වෙනකොට 3 කියන data එක ෆන්ක්ෂන් එකට පාස් කරනවා. මේ data එක මෙහෙම ගිහිල්ලා මෙන්න මෙතන අපි ready කරලා තියෙන x කියන කෙනා ඒ 3 කියන data එක බාර ගන්නවා. හරි. ඊට පස්සේ මොකද කරන්නේ? මට මෙතන මගේ මේ 3 කියන data එක පාස් කරලා ඒකේ තේරුමක් තියෙන්නත් එපා පාස් කරපු එකේ. හරි. ඒ තේරුමක් පෙන්නන්න මම මෙන්න මෙහෙම කරනවා. මම ಗುಣ කරනවා මේක x ගේ. මොකක්ද මේකේ තේරුම? දැන් මෙතන මේ x කියලා කියන්නේ මෙන්න මෙතන මම දාපු පැරාමීටර් එක. මෙන්න මේකට තමයි අපි පැරාමීටර් එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතන දාපු අර මෙන්න මෙතනින් පාස් කරන වැලියු එක බාර ගන්නනේ දැන් මේ x ඉන්නේ. අන්න x තමයි මෙන්න මෙතනත් මේ ඉන්නේ. හරි. දැන් හිමීට තේරුම් ගත්තොත් මේ ෆන්ක්ෂන් එක කෝල් වෙන මොහොතේ ෆන්ක්ෂන් එක කෝල් වෙනකොට 3 කියන data එක පාස් කරනවා මෙන්න මෙහෙම මේ ෆන්ක්ෂන් එකට. මේ ෆන්ක්ෂන් එකෙන් මම මේ රෙඩි කරලා ඉන්න x කියන කෙනා මම මේ අර පාස් කරපු 3 කියන data එක අරගෙන මොකද කරන්නේ? print කරනවා 10න් ගුණ කරලා මම පාස් කරපු value එක. මම පාස් කරපු value එක මොකද? මේ වෙලාවේ 3යි. ඒ 3 ආවේ කොහොමද? මෙන්න මෙතනින් මම පාස් කරා 3. ඒ 3 බාරගත්තේ මෙන්න මෙතනින් x. හරිනේ. මෙතන තියෙන්නේ x නේ. හරි. ඒ කියන්නේ සරලව x කියලා කෙනෙක් රෙඩි වෙලා ඉන්නවා එළියෙන් එන කෙනෙක්ව බාර ගන්න. බාරගෙන යා මොකද කරන්නේ? 10 වැඩි කරනවා ඒ එළියෙන් එන කෙනාගේ. හරිද? ආයෙ මම කියන්නේ x කියන කෙනා හැම වෙලෙම රෙඩි වෙලා ඉන්නවා. කවුරු හෝ එළියෙන් එනවා ඒ එළියෙන් එන කෙනාව බාර ගන්න. මොකද යා කරන්නේ? එළියෙන් එන කෙනා බාර ගත්තාට පස්සේ එළියෙන් එන කෙනා යම්කිසි අගයක් අරගෙන ආවට පස්සේ ඒ අගය 10න් වැඩි කරනවා. 10 වැඩි කරනවා අන්න ඒ අගෙන් අපි ඒ එළියෙන් ගෙන අගෙන්. හරි. එළියෙන් ගෙන අගය තීරණය කරන්නේ මෙන්න මේ රන් වෙන වෙලාවේ. රන් වෙන වෙලාවේ වරහන් ඇතුළට දෙන වැලියු එක තමයි මේ යන්නේ. එතකොට මම ආයේ සරලව මේ මෙකැනිසම් එක ගැන කියන්නම්. අපි ෆන්ක්ෂන් එක රන් කරන වෙලාවේ මෙන්න මෙතන වරහන් ඇතුළේ වැලියු එකක් දෙනවා. මේ වැලියු එක මෙහෙම පාස් වෙනවා මෙතෙන්ට. මේ වැලියු එක බාර ගන්න ඉන්න කෙනාට තමයි අපි පැරාමීටර් එකක් කියලා කියන්නේ. ඊට පස්සේ මම දැන් මෙතන මේ පැරාමීටර් එකේ වැලියු එක පාස් වුණා කියලා පෙන්නන්න මොකද කරේ? ඔයාලට ඒක පේන්නත් එපයි. උදාහරණයක් ඔයාලට ඒක තේරුම් ගන්න. ඒක පේන්න ඕන නිසා මම කරේ අර පාස් වුණු පැරාමීටර් එක පාස් වුණු වැලියු එක අපි මෙතනින් පාස් වෙච්ච වැලියු එක 10න් ගුණ කරලා මෙන්න මෙතන අවුට්පුට් කරනවා. හරිද? එතකොට සරලව මෙතන වෙන්නේ මොකද්ද? මේ 3 මෙහෙම එනවා. ඇවිල්ලා මේ x බාර ගන්නවා ඒ 3 කියන අගය. ඇතුළේදී අපි කරලා තියෙන්නේ මේ 10න් x වැඩි කරලා තියෙනවා. හරිද? 10 වැඩි කරලා තියෙනවා x කින්. එතකොට අර ඇත්තටම මෙතන දැන් x බාර ගත්තේ 3යි. උත්තරේ 30යි කියලා අපිට මෙතන ලැබෙන්න ඕන. ඔන්න මම ටිකක් ලොකුවට පැහැදිලි කරා මොකද්ද මෙතන වෙන්නේ කියලා. දැන් මම මේක රන් කරන්නම්. ඕකේ රන් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් 30යි කියලා ආන්සර් එක මෙතන ලැබෙනවා. හරිම ලේසි. හරි. මේක මම තව ටිකක් ඔයාලට පෙන්වන්න පුළුවන්. මට ආයෙ වතාවක් මේක කෝල් කරන්න පුළුවන්. ඔයා දන්නවනේ කීප වතාවක් අපිට කීප ඕන තැනකදී මේ ෆන්ක්ෂන් එක නැවත කෝල් කර බලන්න පුළුවන්. මම ඒ වතාවේ මෙතෙන්ට පාස් කරනවා 7 කියන වැලියු එක. දැන් මෙතෙන්දි පාස් කරේ 3 කියන වැලියු එක මෙතෙන්දි පාස් කරන්නේ 7 කියන වැලියු. අන්න ඕක තමයි මේකේ තියෙන විශේෂත්වය. අපිට එක වතාවක එක වැලියු එකක් පාස් කරලා කෝල් කරන්න පුළුවන්. අනිත් අවස්ථාවේදී තවත් වැලියු එකක් වෙනම වැලියු එකක් පාස් කරලා කෝල් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ වැලියු එක තීරණය වෙන්නේ අපි මේක කෝල් කරන මොහොත මත. මේ මොහොතේ කෝල් කරද්දි 3 කියන වැලියු එක පාස් කරනවා. මේ මොහොතේ කෝල් කරද්දි 7 කියන වැලියු එක පාස් කරනවා. දැන් මේ 7 මොකද වෙන්නේ? දැන් ඔයාලට මේක තේරෙනවා. හරි ලේසියි. මොකද 7 කියන එක්කිනා මෙතනින් පාස් වෙනවා. ඒ 7 මෙහෙම ගිහිල්ලා x බාර ගන්නවා. ඊට පස්සේ ඇතුළේ x ට මොකද වෙලා තියෙන්නේ? 10න් එක ගුණ වෙලා 10 වරක් 7 70 කියලා මෙතන ආන්සර් එක ලැබෙනවා. හරි. අපි බලමු මොකද වෙන්නේ කියලා. මම මේක රන් කරන්නම්. මම මේක රන් කරනවා. රන් කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. පළවෙනි පාර කෝල් කරද්දි 3 කියන data එක පාස් වුණේ. 3 කියන data එකට පාස් වෙලා අපිට 30 කියන output එක ලැබිලා තියෙනවා. 7 කියන data එක පාස් වුණාම අපිට 70 කියන output එක ලැබිලා තියෙනවා. දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් එක value එකක් විතරක් නෙවෙයි අපිට පුළුවන් value කිහිපයක් වුණත් පාස් කරන්න. ඉතින් value කිහිපයක් පාස් කරද්දී
ඔයා ඒ පාස් කරන වැලියු සංඛ්‍යාව වැලියු කීයද 1ද 2ද 3ද 4ද 10ද ඒක අදාළ නැහැ. ඔයා ඒ පාස් කරන වැලියු එක බාර ගන්න කෙනෙක් මෙතන රෙඩි කරලා තියන්න ඕන. හරි. දැන් මම මේ වතාවේ වැලියු දෙකක් පාස් කරන්න යන්නේ. වැලියු දෙකක් පාස් කරනවා නම් පැරාමීටර් දෙකක් රෙඩි කරලා තියන්න ඕන. මේ තියෙන අපේ පැරාමීටර් දෙක x කියන පැරාමීටර් එකයි y කියන පැරාමීටර් එකයි. හරි. දැන් මෙතන වෙන්නේ මොකද්ද? ෆන්ක්ෂන් එකක් ඉන්නවා. එයා එළියෙන් ඉන්න එක්කෙනෙක්ට නෙවෙයි දෙන්නෙක්ට රෙඩි වෙලා ඉන්නවා. එයා එළියෙන් එන දත්ත දෙකකට රෙඩි වෙලා ඉන්නවා. එක දත්තයක් x කියන කෙනා ගනි අනිත් දත්තේ y කියන කෙනා ගනි. ඔන්න ඔතන ඕක තමයි මෙතනින් වෙන්නේ. එතකොට මේ පාර ටෙස්ට් කියන ෆන්ක්ෂන් එක එළියෙන් එන දත්ත දෙකක් ගන්න රෙඩි කරන් ඉන්නවා. පැරාමීටර් දෙකක් එයාට තියෙනවා. ඊට පස්සේ යා මොකද කරන්නේ? මේ එළියෙන් එන දත්ත දෙකේ ගුණ එකතු කරනවා. එළියෙන් එන්නේ x කියන එළියෙන් එන දත්තේ එන්නේ xටයි yටයිනේ. තේරෙනවනේ ඔයාලට දැන්. එළියෙන් කියන දත්තේ එන්නේ x කියන විචාලයටයි y කියන විචාලයටයි. එතකොට මේ x කියන විචාලයට මොන හරි දත්තයක් ලැබෙයි y කියන විචාලයට මොන හරි දත්තයක් ලැබෙයි. ඒ දෙන්නම එකතු කරලා අවුට්පුට් කරන එක තමයි මේ ෆන්ක්ෂන් එකේ කාර්යභාරය වෙන්නේ. හරි. දැන් එතකොට ඔයාලට මේක තේරෙනවා දැන් මේ ඩේටා එක මේ ෆන්ක්ෂන් එක කෝල් කරන වෙලාවේ ටෙස්ට් කියන ෆන්ක්ෂන් එක කෝල් කරන වෙලාවේ අපිට හරිම ලේසියෙන් දෙන්න පුළුවන් පාස් කරන්න ඕන වැලියු. මම දෙනවා 10,20. ඔව්. ඔයාලට තේරෙනවා ඇති මම දැන් වැලියු එකක් දීලා මදි. දෙකක් දෙන්න ඕනේ. මොකද මෙතනින් රෙඩි වෙලා ඉන්නේ වැලියු දෙකක් අරගන්න. එයා වැලියු දෙකකට රෙඩි වෙලා ඉන්න නිසා මම වැලියු දෙකක් පාස් කරන්න ඕනේ යාට. හරි ඒ අනුව යාට තේරෙනවා ඇති මේ 10 කියන වැලියු එක මේ ගිහිල්ලා x කියන කෙනාට යනවා. 20 කියන වැලියු එක මේ ගිහිල්ලා y කියන කෙනාට යනවා. ඒ අනුව අන්තිමට බලද්දී x කියන කෙනා 10 වෙලා තියෙයි y කියන කෙනා 20 වෙලා තියෙයි. මෙතන ෆන්ක්ෂන් එක ඇතුළේදී වෙන්නේ මේ එළියෙන් එන වැලියු දෙක එකතු කරන එක. x ට ආපු වැලියු එකයි y ට ආපු වැලියු එකයි එකතු කරලා අවුට්පුට් කරන එක තමයි ෆන්ක්ෂන් එකේදී වෙන්නේ. ඒ අනුව 10 20 අවුට්පුට් කරලා 30ක් ලැබෙයි. ඕකේ අපි බලමු 30ක් ලැබෙනවද කියලා අපිට. ඔව් ඔයාලට පේන ඇති 30ක් ලැබිලා තියෙනවා. ඉතින් කලින් වතාව වගේම අපිට පුළුවන් මේ ෆන්ක්ෂන් එක නැවත එක විදිහට කෝල් කරලා බලන්න. මට පුළුවන් ටෙස්ට් කියලා මම මේ වෙලාවේ ටිකක් වෙනස් වැලියු කෝල් කරන -5,40 මේ වගේ ඕනම වැලියු එකක් අපිට දෙන්න පුළුවන්. ඕකේ දැන් මේකත් රන් කරලා බලන්න. හරි ඔයාලට පේන ඇති -5 නේ යුවේ. ඒකට ඒක -5 40ට දාන -5 කියලා කියන්නේ එතනින් අඩු වෙලා 35ක් කියලා එනවා. මම හිතනවා මේක තේරුම් ගන්න පුළුවන් කියලා ඔයාලට. ඒ මම පෙන්නුවේ ඔයාලට කැමති විදිහේ වැලියු එකක් මේකෙන් පාස් කරන්න පුළුවන් කියලා තේරුම් ගන්න. ඒ විතරක් නෙමෙයි මේක දශම ස්ථානයක් වුණත් පාස් කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕන වැලියු එකක් මෙතනින් පාස් කරන්න පුළුවන්. මම දෙන්නම් 2.75 6.8 මේ වගේ අපිට float numbers ඒ කියන්නේ දශම ස්ථාන සහිත සංඛ්‍යා වුණත් පාස් කරන්න පුළුවන්. අවුලක් නැහැ. ඔයාලට ඒකට ගැලපෙන උත්තරය දෙනවා. කොහොම වුණත් වෙන්නේ අර දේ තමයි. මම ආයෙ කියන්නේ මේක හොඳින් තේරුම් ගන්න. වෙන්නේ අර දේ තමයි මොකද්ද? මෙතනින් පාස් කරන වැලියු එක බාර ගන්නවා මෙයාලා. මෙයා බාර ගන්නවා මෙයා. එහෙම බාර අරගෙන එයාලට කරන්න දීලා තියෙන වැඩේ කරනවා. දැන් මෙතන නම් වෙලා තියෙන්නේ එයාව එකතු කරන. ඒ දෙන්නම එකතු කරන එක. ඒක මෙතන වැඩේ එකතු කරන එක එකතු වෙන වැඩේ කරලා අවුට්පුට් කරනවා. ඒක තමයි සරලව වෙන්නේ. මේ දෙන වැලියු දෙක බාරගත්තා. බාරගෙන ඇතුළට ඒ දෙන්නව අරන් ගියා. ඇතුළට ඒ දෙන්නව අරන් ගිහලා ඒ දෙන්නගෙන් වෙන වැඩේ. ඒ දෙන්නගෙන් මොකද්ද වෙන්නේ කියන එක බලලා වැඩේ කරලා දානවා. ඒක තමයි සරලව මෙතන වෙන්නේ. හරි. අපි තව උදාහරණයක් මෙතන try කරලා බලමු. මම මේ ෆන්ක්ෂන් එක වෙනස් කරනවා. ෆන්ක්ෂන් එකේ නම මම වෙනස් කරන්න යන්නේ නැහැ. ඒක ටෙස්ට් කියලා මම දෙනවා. මම බාර ගන්න යන්නේ n කියන පැරාමීටර් එකක්. ඔන්න මම කැමති variable name එකක් දෙන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ මට ඒක. මම n කියන variable name එක දෙන්නේ. හරි. මම ඊට පස්සේ කරන්න යන්නේ hello. මම string එකක් තමයි print කරන්න යන්නේ මේ පාර. hello කියලා දාලා ඊට පස්සේ දානවා n. ඔන්නෝක තමයි මම කරන්න යන්නේ. එතකොට මෙතන වෙන්නේ මොකද්ද කියලා ඔයාලට චුට්ටකින් තේරෙයි. මම ෆන්ක්ෂන් එක කෝල් කරනවා. ෆන්ක්ෂන් එක කෝල් කරන්නේ මෙන්න මෙහෙම. කෝල් කරද්දී දැන් n ට වැලියු එකක් දෙන්න ඕන. නේ? ඒක ඔයාලට තේරෙනවනේ. දැන් මෙතන ෆන්ක්ෂන් එක හදද්දී අපි n කියන එකක් දීලා තියෙනවා. ඇයි n කියන එකක් දුන්නේ? කවුරු හරි කෙනෙක් පිටින් එනවා වැලියු එකක් අරගෙන. එයාව බාර ගන්න තමයි මේ n කියන කෙනෙක් දුන්නේ. එහෙනම් අපි මෙතන ෆන්ක්ෂන් එක කෝල් කරද්දී n ට අදාළ වැලියු එකක් දෙන්න ඕන. මම මෙතනදී දෙන්න බලාපොරොත්තු වෙන්නේ මගේ නම string එකක් විදියට මම මගේ නම දෙනවා. හරි. එතකොට මම මේක සේව් කරලා run කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මොකද්ද කියලා. hello Aish කියලා
output එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකත් පොඩ්ඩක් පැහැදිලි කරන්න සරලව ෆන්ක්ෂන් එකක් තියෙනවා ටෙස්ට් කියලා. ඒ ෆන්ක්ෂන් එක බලාපොරොත්තුෙන් ඉන්නවා එළියෙන් කවුරු හරි එයි කියලා. මේ එළියෙන් එක්කෙනෙක් එනවා කියලා එයා බලාපොරොත්තුෙන් ඉන්නවා. එයා මොකද කරන්නේ? එහෙම එළියෙන් එන කෙනා එළියෙන් එන කෙනා මේ n කියන කෙනා පැරාමීටර් එකනේ බාරගන්නේ. එළියෙන් එන කෙනා මෙන්න මේ n කියන පැරාමීටර් එක බාර ගන්නවා. ඒ n කියන පැරාමීටර් එකත් එක්ක hello කියන එක print කරනවා. ඕක තමයි මේ ෆන්ක්ෂන් එකෙන් කරන වැඩේ. මොකද්ද? hello කියන එකත් එක්ක අර අපි එළියෙන් අරන් එන කෙනා එන්නේ n-ටනේ. මේ n print කරනවා. එතකොට දැන් එළියෙන් අරන් ඉන්නේ අයෂ් කියන එක. එයා අර hello කියන එකත් එක්ක අයෂ් කියන එක පෙන්නනවා. මොකද අයෂ් කියන එක එන්නේ මේ n අකුරට. එතකොට ඔයාලට තේරෙන්නේ නැති මම දැන් මෙතන පාස් කරන්නේ ඒ ෆන්ක්ෂන් එකට කෝල් කරන වෙලාවේ මෙන්න මේ වෙලාවේ ෆන්ක්ෂන් එකට කෝල් කරන වෙලාවේ මම අයෂ් කියන එක තමයි පාස් කරන්නේ. අයෂ් කියන ස්ට්‍රින්ග් එක පාස් කරනවා. එතකොට මේ වැලියු එක මේ ගිහිල්ලා n බාර ගන්නවා. n බාර නම් මොකද කරන්නේ? මෙහෙම ඇතුළට ගෙනල්ලා hello කියන එකත් එක්ක අර n ට ආපු වැලියු එක print කරලා දානවා. ඒ අනුව තමයි මේ hello අයෂ් කියන output එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිට මේක ඔයාලා තව ටිකක් තේරුම් ගන්න අපිට පුළුවන් මේක try කරලා බලන්න වෙනස් නම් වලින් කසුන් කියන නමක් දුන්නා බලමු මොකද වෙන්නේ කියලා මේකේ මම රන් කරනවා රන් කරද්දී ඔයාලට පුළුවන් හරි hello කසුන් කියන output එකක් එනවා. ඒ කියන්නේ ඔයාලට තේරෙන්නේ දෙවෙනි වතාවේ රන් වෙද්දී යාට පාස් වෙන්නේ කසුන් කියන value එක. කසුන් කියන value එක මෙහෙම ගිහිල්ලා n ට බාර අරගෙන n එක ඇතුළට ගෙනින් hello කියලා hello කියන කෑල්ලත් එක්ක hello කියන කොටසත් එක්ක මේ කසුන් කියන එක පෙන්නනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි පැරාමීටර් එකක් වැඩ කරන්නේ. අද බොහොම සරල උදාහරණ කීපයකින් මම තේරුම් කරලා දුන්නා ඔයාලට කොහොමද පැරාමීටර් එකක් වැඩ කරන්නේ කියලා. ප්‍රෝග්‍රෑමින් වල මේ පැරාමීටර් එකක් එහෙම නැත්නම් මේ ෆන්ක්ෂන් එක පැරාමීටර්ස් යූස් කරන එක ගොඩාක්ම වැදගත් ගොඩාක්ම තැන්වල ඕන වෙන ගොඩක් වැදගත් කන්සෙප්ට් එකක් තමයි අද අපි මේ විදිහට ඔයාලට කියලා දුන්නේ. ඉතින් මම විශ්වාස කරනවා බොහොම පුංචි උදාහරණ වලින් කියලා දීපු නිසා මේක හොඳටම තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා ඔයාලට. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. ඔයාලගේ අදහස් හැමදේම පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. ඔයාලගේ යාළුවොත් එක්කත් මේක ෂෙයා කරගන්න. අපේ channel එකත් එක්ක subscribe කරන්න. අපේ social media වල links තියෙනවා පහළ description එකේ. ඒවත් එක්කත් එකතු වෙන්න. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු ෆන්ක්ෂන් වල තවත් දේවල් කතා කරන්න. ගිහින් එන්නම් මම අයේෂ් චානුක eketha YouTube channel එක වෙනුවෙන්.